චුට්ටක් ඉන්න සමන්ත ඈ. ඔහොම ඉන්න. එයාපොඩ් දෙක හරියට කනට ගහගන්නකම්. හෙලෝ ළමයෝ. ඇහෙනවද? මොකද අනේ කරන්නේ? අම්මෝ මට නම් මහන්සි ඒ ස්කූටි එකේ එහාට මෙහාට ගිහිල්ලා වාහනයක්වත් අරගන්න ඕනේ. ෆෝන් එක වැඩ කරන්නේ නෑ අනේ. දැන් මේ 15 එක කොච්චර කල් ඉඳන්ද මං පාවිච්චි කරන්නේ? දූගේ වැඩ ඉස්කෝලේ වැඩ ටිකවත් මේකේ කරන්න බෑ ස්ලෝ. චතුගේ ඉස්කෝලේ වැඩ ටික කරලා ඉවර වුණාම ඊට වඩා දෙයක් නෑ. දවසම ඉවරයි. එපා වෙනවා ඒ වැඩට හරි කාව හරි ගන්න ඕනේ. මට නම් මේක කරන්න බෑ අනේ තවත්. වැඩට කාව හරි ගමු දෙයි. දැන් තමයි ළමයෝ මේ කන්ඩ ගන්නෙ. කීයද වෙලාව? 5යි වෙලාව. ඔයා කෑවද? ඔයා කෑවනේ? එහෙනම් එච්චරයි. ඔයාට මේ මොනා චිලි පේස්ට් අරවා මේවා හරි හදලා එවන්න කවුරු හරි එන්න ඉන්නවද අනේ? එන්න ඉන්නව නම් කියන්න. මං හදලා දෙන්නම්. එවන්න හරි බැරි ඔයා උයාගෙන. එයා නොකා ඉන්නවා කිව්වොත් මට කල්පනා වෙනවා ඒවා. දන්නවනේ ඔයා ඉතින්.